සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැම දෙනෙක්ම ශ්‍රී ලෑන්ඩ් YouTube channel එකට. ඉතින් අපි අද අරන් ඇවිල්ලා තියෙන්නේ ඔයාලට අඩුවට ගන්න පුළුවන් හොඳ ඉඩමක්. අපි වැඩි කතා නැතුව ඉක්මනටම ඉඩම විස්තර ටික බලමු. මේ ඔයාලට පේන්නේ ඉඩමේ දසුන් කිහිපයක්. මේ ඉඩම නම් පිහිටලා තියෙන්නේ පුත්තලම් දිස්ත්‍රික්කයේ. පුත්තලම් දිස්ත්‍රික්කයේ පුත්තලම මදුරන්කුලිය කියන නගරයේ තමයි මේ ඉඩම පිහිටලා තියෙන්නේ. මේක මදුරන්කුලිය නගරය කිව්වට මේක ළඟම නගරය වෙන්නේ ආණ්ඩිගම නගරය. ඒ කියන්නේ මදුරන්කුලිය ආණ්ඩිගම ප්‍රධාන මාර්ගයේ ඉඳන් මීටර 200ක විතර දුරක් තමයි මේ ඉඩමට යන්න තියෙන්නේ. ආණ්ඩිගම නගරයට කිලෝමීටර් 4ක විතර දුරක් තමයි මේ ඉඩමේ ඉඳන් තියෙන්නේ. ඉතින් ආණ්ඩිගම මදුරන්කුලිය ප්‍රධාන කාපට් එකේ ඉඳන්ම මීටර 200යි තියෙන්නේ. මේ ඉඩමේ විශේෂ දේ තමයි මේ ඉඩම මායිම් වෙලා තියෙන්නේ වැවකට. ඉතින් මේ ඉඩමේ වීඩියෝ එක අරන් තියෙන්නේ වැව පැත්තේ ඉඳන්. ඔයාලට මේ වීඩියෝ එකෙන් වැවේ දසුනුත් බලා ගන්න පුළුවන්. මේ ඉඩම සම්පූර්ණයෙන්ම මැනලා ගල් දාලා ඔක්කොම කරලා තියෙන්නේ. ඒ නිසා ඒ සම්බන්ධව කිසිම ගැටලුවක් නෑ. ඒ වගේම මේ ඉඩමේ භූමි ප්‍රමාණය වෙන්නේ අක්කර 2ක්. මේ ඔයාලට පේන්නේ ඉඩමේ දසුන් කිහිපයක්. මේ ඉඩමේ කලින් ගොඩක් වගා කරලා තියෙනවා. ඒ වගා කරපු ඇළ මාර්ගත් මේ ඉඩමේ තියෙනවා. ඒ කියන්නේ පාත්ති දාපු ඇළ මාර්ග වගේම වතුර හිටින්න විශාල වැලවල් කපපු ඇළ මාර්ගත් මේ ඉඩමේ තියෙනවා. ඒ වගේම මේ ඉඩමේ අයිනටම කරන්ට් එක ඇවිල්ලා තියෙන්නේ. ඉතින් කෙලින්ම කණුවක්වත් දාන්න නැතුව ඉඩමටම විදුලිය ගන්න පුළුවන්. ඒ කියන්නේ වගා ලිඳක් තියෙනවා. ඉතින් ඒකෙත් වතුර හැම වෙලාවෙම තියෙනවා. ඊට අමතරව මේ වැවෙන් වුණත් ඔයාලට වතුර ලබා ගන්න පුළුවන්. ඉතින් මේ ඉඩමේ තියෙන්නේ නම් ජය භූමි ඔප්පු. ඉතින් මේ ඉඩමේ වටිනාකම අයිතිකාර මහත්තයා කියන්නේ රුපියල් ලක්ෂ 30ක් කියලා. ඒ කියන්නේ අක්කරයක් ලක්ෂ 15ක් කියලා. ඉතින් ඔයාලටත් මේ ඉඩමේ වැඩිදුර විස්තර වගේම මිල ගණන් කතා කරගන්න මේ නම්බර් වලට කතා කරන්න. ලංකාවේ කෙනෙක් නම් 074 275 97 07 074 275 97 07. එහෙමත් නැත්නම් ඔයාලා පිටරට කෙනෙක් නම් ඔයාලා WhatsApp හරහා සම්බන්ධ වෙනවා නම් 074 38 67 908 074 38 67 908. ඉතින් මේ නම්බර් එකට කතා කරලා ඒ වගේම මේ ඉඩමේ ජලය ගැන කතා කරොත් මේ ඉඩම මැද. එහෙනම් ඉතින් අදට යනවා, පරිස්සමෙන් ඉන්න.